ඔයා අවුරුදු 18ත් 35ත් අතර ගාල්ල අවට ඉන්න කෙනෙක් නම් අපිට පුළුවන් වයරොන් ජපන් ඇකඩමි ආයතනය විදිහට ජපානයේ රැකියාවක් ලබා දෙන්න අවුරුද්දක කාලයක් ඇතුළත. ඉතින් මේ රැකියාවලට යන්නේ කොහොමද? මොනවද ඔයා ලංකාවේ ඇතුලේ හදාගන්න සුදුසුකම්? මොනවද තියෙන රැකියා ක්ෂේත්‍ර? ඒ වගේම කොච්චර මුදලක් කොච්චර කාලයක් මේකට වැය වෙනවද කියලා අපි වැඩසටහනක් පවත්වනවා, සෙමිනාර් එකක්. මේක පවත්වන්නේ නොමිලේ. ඔයාලට පුළුවන් අපේ වයරොන් ජපන් ඇකඩමි ගාල්ල ශාඛාවට ඇවිල්ලා මේ හැම විස්තරයක්ම දැනගන්න. අපේ ශාඛාව තියෙන්නේ ගාල්ල ප්‍රධාන බස් නැවතුම්පළ ඇතුලේ තියෙනවා පෙරේරා ඇන්ඩ් සන්ස් බිල්ඩින් එකක්. ඒකේ ඉහළම මහලට එන්න ඔයාලට පුළුවන් වයරොන් ජපන් ඇකඩමි ශාඛාව හොයාගන්න. එහෙනම් වයස අවුරුදු 18ත් 35ත් අතර ගැහැණු පිරිමි දෙපාර්ශ්වයටම ආරාධනා කරනවා මේ 30 වෙනිදා උදේ 10ට ගාල්ල වයරොන් ජපන් ඇකඩමි ශාඛාවට එන්න කියලා. අරිගතෝ ගොසයිමාසු.